අයිබුවන් අපේ චූටි දුරකථන හැමෝටම ආදරණීය දුවේ පුතේ අද මම ඔයාලට ගෙන එන්නේ තුන් ශ්‍රේණියේ දරුවන්ට හතර ශ්‍රේණියේ දරුවන්ට වැදගත් වෙන විභාගයට පෙරහුරුවක් විදිහට පුංචි ප්‍රශ්න පත්‍රයක්. මේ ප්‍රශ්න පත්‍රයේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ හදපු ප්‍රශ්න පත්‍රය 2009 දී. ඉතින් මේ ප්‍රශ්න පත්‍රයේ ඕගොල්ලෝ වෙනුවෙන් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් විදිහට අරගෙන එනවා. දැන් මේ ප්‍රශ්න පත්‍රයේ ලින්ක් එකක් මම දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට ඒක බලලා ප්‍රශ්න පත්‍රය ඩවුන්ලෝඩ් කරගෙන මේ වීඩියෝ එක බලලා ලකුණු දාගෙන විභාගයට යන්න පුළුවන්. ලකුණකට යන්න හැපේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න ප්‍රශ්න පත්‍රය මේක තමයි. ඉතින් ඔයාලට තියෙන අද මම ඉදිරිපත් කරන ප්‍රශ්න පත්‍රය ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ 3 වසරේ දරුවන් වෙන ඉදිරිපත් කරපු ප්‍රශ්න පත්‍රයක් තමයි මේක. හරි. අපි බලමු කොහොමද ඒකට උත්තර ලියන්නේ කියලා. ප්‍රශ්න අංක 1. ප්‍රශ්න අංක 1. ඒ කියනවා සිංහල වාක්‍යයට ගැලපෙන පරිදි හිස්තැනට සුදුසු වචනය තෝරා ලියන්න. සිංහල වාක්‍යයට ගැලපෙන පරිදි හිස්තැනට සුදුසු වචනය තෝරා ලියන්න. ඔයාගේ ගම කොහේද? ඔයාගේ ගම කොහේද? මේ කොටුවක් ඇතුලේ වචන වර්ගයක් පුතේ දීලා තියෙනවා. මෙන්න මේ වචන වලින් තමයි අරගෙන හිස්තැන පුරවන්න ඕන. හරි? ඔයාගේ ගම කොහේද? උතර උංගල් ඔයාගේ ගමට කියන්නේ ඌර් කියලා එදු. නම් මෙතෙන්ට එන්නේ ඌර් කියන වචනේ. මෙතෙන්ට එන්නේ ඌර් කියන වචනේ. හරි. ඔයාගේ වයස කීයද? නම් මෙතෙන්ට එන්නේ උංගල් කියන වචනේ. ඔයාගේ කියන්නේ උංගල්. අපිට පේපරෙන්ම ගන්න පුළුවන්. පේනවනේ සමහර ඒවා අපිට පේපරෙන්ම හොයාගන්න පුළුවන් දරුවනේ. උංගල්. ඊළඟට මට පෑනක් දෙන්න. එනක්කු පේනේ තාරුංගල්. එනක්කු පේනේ තාරුංගල්. පේනේ තාරුංගල්. මම ඇතුළට එන්නද? நான் உள்ளே வரலாமா? நான் உள்ளே வரலாமா? මගේ නම අමල්. එන්නදු නමට කියන්නේ පෙයර් කියලා. එනදු පෙයර් අමල්. හරි. එනදු පෙයර් අමල් කියලා තමයි ඒක හැදෙන්නේ. ලේසි. විතර ලියන්න ලේසි. ඊළඟ කොටසට අපි යමු පුතේ. ඊළඟ ප්‍රශ්නෙට ගියාම අපිට පේනවා පහත වචනවලට ගැලපෙන දෙමළ වචනය සිංහලෙන් ලියන්න. පහත වචනවලට ගැලපෙන දෙමළ වචනය සිංහලෙන් ලියන්න කියලා තියෙනවා. බලමු මේක පොත. මොකද්ද පොතට කියන්නේ? පොතට කියනවා ඔය පුත්තහම් නේද? ඔව් පුත්තහම් කියලා තමයි පොතට කියන්නේ. පුත්තහම් කියලා තමයි පොතට කියන්නේ. එක ලේසි. මේ කොටස ලකුණු ගන්න ලේසි කොටස. ඊට පස්සේ අපි මල. මලට මොකද්ද කියන්නේ? මලට කියනවා පූ. මලට පූ. පූසා. පූසට පූනේ. පූසට පූනේ. ඊළඟට පුටුව. පුටුවට මොකද්ද කියන්නේ? පුටුවට කියන්නේ කදිරේ කියලා. පුටුවට කියන්නේ කදිරේ. පුටුව කදිරේ. කොහොමද කියන්නේ කදිරේ කියන්නේ? රේ. ඊරවට කියනවා කිලි කියලා. ඊරවට කියනවා කිලි. හරි. ඒක තමයි ටික හැදෙන්නේ. ඒක තමයි ටික හැදෙන්නේ. හරි. ඒක ලේසි. අපි පාඩම් කරපු දේවල්ම තමයි තියෙන්නේ. අපි යමුකෝ ඊළඟ කොටසට. ඊළඟ කොටස තමයි එක් පළතුරට කියන නම දෙමළ නම තෝරා යටින් ඉරක් අඳින්න. එක් පළතුරට කියන දෙමළ නම තෝරලා යටින් ඉරක් අඳින්න කියලා කියන්නේ. මොනවද මේ? කෙසෙල්. කෙසෙල් වලට කියන්නේ වාලේ පළම්. වාලේ පළම්. මේ ආඹ. ආඹ වලට කියන්නේ මාම් පළම්. පාසි පළම්. ගස්ලප වලට කියන්නේ කප්පාසි පළම්. දොඩම් වලට තෝඩම් පළම්. ඇපල් අප්පල් පළම්. ඇපල් අප්පල් පළම්. හරි. ඊළඟ කොටසට යමු. ඒකේ කියනවා ළමයි පහත දී ඇති ප්‍රකාශවල සිංහල තේරුම ලියන්න. පහත දී ඇති ප්‍රකාශවල සිංහල තේරුම ලියන්න. ඒ කියන්නේ වාක්‍ය සිංහල බසින් ලියන්න කියලා කියන්නේ. මොකද්ද පළවෙනි එකේ තියෙන්නේ? එනක්කු තන්නීර් තාරුංග. එනක්කු කියන්නේ මට. තන්නීර් කියන්නේ වතුර.
දෙන්න තාරුංගල් කියන්නේ දෙන්න. இனிய புத்தாண்டு வாழ்த்துக்கள். இனிய புத்தாண்டு வாழ்த்துக்கள். සුබ අලුත් අවුරුද්දක් වේවා. இது எனது பாடசாலை. මේ මගේ පාසල. මේ මගේ පාසල. நான் வெளியே போகலாமா? මම එළියට යන්නද? මම එළියට යන්නද? நான் කියන්නේ මම, வெளியே කියන්නේ එළියට. வெளியே කියන්නේ එළියට. போகலாமா යන්නද? எனக்கு தண்ணீர் தாருங்கள், මට වතුර දෙන්න. இனிய புத்தாண்டு வாழ்த்துக்கள். සුබ අලුත් අවුරුද්දක් වේවා. இது எனது පාඩසාලේ. මේ මගේ පාසල. நான் வெளியே போகலாமா? මම එළියට යන්නද? මෙතන වැරදිලා வெளியே නෙමෙයි එළියට යන්නද කියලා එන්න ඕන. එතන එන්න එළියට යන්නද? මම එළියට යන්නද? හරි. ඊළඟට තියෙනවා තව එක වාක්‍යයක්. ඉංගේරුංගල්. මෙතනින් වාඩි වෙන්න. ඉංගේරුංගල් මෙතනින් වාඩි වෙන්න. හරි. ඒ ටික පැහැදිලිනේ. අපි යමු ඊළඟ පස්වෙනි එකට. පහත වචනවල දෙමළ තේරුම සිංහල අකුරින් ලියන්න. ආයුබෝවන් කෙනකේ දෙමළ තේරුම මොකද්ද? වණක්කම්. වණක්කම්. සිත ගන්න කෙනකේ දෙමළ තේරුම නිල්ලුංගල්. නිල්ලුංගල්. ස්තුති. නන්රි. ස්තුති කියන දෙමළ තේරුම නන්රි. වාඩි වෙන්න. இருங்கள். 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 මාම්පලම් කියන්නේ ඒක වැරදිලා මාල්ලා. මාම්පලම් අඹනේ. එතන අඹ. අඹ කියලා තමයි එතෙන්ට එන්න ඕන. අඹ. අපි කියලා තමයි එතෙන් එන්න. එහෙනම් තමයි වචන ආයුබන් වණක්කම් සිට ගන්න නිල්ලුංගල් ස්තුති නන්රි වාඩි වෙන්න නිල්ලුංගල් මාම්පලම් අඹ. ඊළඟට පහත වරහන් තුලින් තෝරා මල් වලට සුදු නම ලියන්න. වරහන් තුලින් තෝරා මල් වලට සුදු නම ලියන්න. ඒ කියනවා ඉස්සරහා මොකද්ද මේ? පිච්ච මල. පිච්ච මලට කියන්නේ මල්ලිගේප්පු. ඒක ලියන්න මෙතනින්. රෝස මල. රෝජාප්පු රෝසාප්පු මෙතනින් ලියන්න ඕන. නෙළුම් මල. තාමරයිප්පු මේ වචනේ මෙතන ලියන්න ඕන. අලරිප්පු අරලිප්පු අලරිප්පු වෙන්න ඕන. මේ අකුරු මාරු වෙන්න ඕන. අලරිප්පු අරලිය මල්. සූර්යකාන්තිප්පු සූර්යකාන්ත මල්. මේ වචන පහලින් ලියවෙන්න ඕන. හරි. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට ඉක්මනට වීඩියෝ. ඊළඟ ප්‍රශ්නෙට අපි යමු. නිවැරදි එතන ප්‍රශ්න 10ක් තියෙනවා. ඒක කුඩා කරන්න ඔබට පේන ඇතයි කියලා මම හිතනවා. නිවැරදි පිළිතුර තෝරා යා කරන්න. ඉරන්ලු කියන්නේ කීයද? ඉරන්ලු කියන්නේ 2. 5 5 5 8 8 3 3 3 10 10 10 6 6 9 9 4 4 1 7 7. හරි. තමයි වචන ටික එකතු වෙන්නේ. ඉලක්කම් ටික හැදෙන්නේ. ඒක 2 2 5 5 8 8 3 3 10 10 6 6 9 9 4 4 1 1 7 7. ඊළඟ ප්‍රශ්නෙට යමු අපි. ඒ කියනවා රූපෙට අදාළ වචනේ වරහන් තුලින් තෝරා ලියන්න. මෙන්න තියෙන වචන මම කියන්නම් ඔයාලා ලියන්න. මේ තියෙන්නේ නූලහැම් පුස්තකාලය. මේ තියෙන නූලහැම් පුස්තකාලය කියලා තියෙන මෙන්න මේ වචනේ නේද? ඔයාලා ලියන්න ඕන මේ පහලින්. වහුප්පු පන්තිය. විளையாட்டு මයිදානම් ක්‍රීඩා පිට්ටනිය මල සලකූඩම් වැසිකිළිය. මේ ස්ථානේ ලියන්න ඕන ඔයගොල්ලෝ. ඊළඟ එකට යමු අපි. වරහන් තුලින් තෝරා ලියන්න. ඇස කන්
ඇසට කියන්නේ කන් කියලා. අතට කියන්නේ කයි. නාසය මූකු. කකුල කාල්. හිස තලෙ. මේ ටික ඔක්කොම වරහන් තුලින් ලියන්න ඕන. අරගෙන මේ හිස්තැනේ ලියන්න. ඇස කන්. අත කයි. නාසය මූකු. කකුල කාල්. හිස තලෙ. ඊළඟ ප්‍රශ්නෙට අපි යමු. ඉලක්කම් මොනව පින්තූර පාට කරන්න. මේට අදාළ පින්තූර පාට කරන්න කියලා කියන්නේ නිල් පාටින් පාට කරන්න ඕන අංක 1 තියෙන එක. මංජල් නිරම් කහ පාටින් පාට කරනවා අංක 2 තියෙන ඒවා. පච්චේ නිරම් කොළ පාටින් අංක 3. සිවප්පු නිරම් රතු පාටින් අංක 4. කරුප්පු නිරම් කොළ පාටින් අංක 5. මේක ලස්සන පින්තූරයක් හම්බෙයි මේ වර්ණ වලින් පාට කරාම. බලන්න එනම් ඔයගොල්ලෝ විභාගයට කලින් මේ පේපරේ කරලා යන්න. ලකුණකට යන්න. ඔබට පුළුවන් දරුවනේ. හරි එහෙනම් අපි අදට අතර කරමු හැමෝටම